එල්ල කාලේ නාලා ඉන්නවා නිකන් ඉනි කිකිලි වගේ ළමේ දෙකක් ඇදුවා මේක නිකන් නගර සභාව වගේ අම්පා දැලි ගාගෙන ජරාව ගාගෙන පිටපම් කොට ගන්න අල්ලස්සන් සුදියට මිනිස් පිටියනේ කාන්දරයක් ඇ ආයි hina කොහොමද මාත්තුරන්ගේ අම්මෝ කෙල්ල බලනවා ඉතින් හාඳුනමක් අල්ලගත්තාම මේ මේ ඇන්කර් නෙට් එක මොල සට්ටජන් වීව හාල් පොල් සීන්ට් එක වල වාසනා දම්පත කරකුණා වගේ තමයි හැබැයි ඉතින් කරන කලට පව් මිහිරිය මිනිසෙ විඳින කලට දුක් දැඩි කිනිසෙ මේ ටෙලිෆෝන් එකත් හරි වදයක් අප්ප කියලා රෑදුරහට කතා කරලා නෝ ගැල්ලමෙක් සාදු ඔයා දොයිද රෑදුරහට පොල් කන්න ගස්සොල් නැගල දොයියන්නේ නැතුව අත කට වහගෙන පිළිවෙලට මන්සල්ෙන්ට බොහොම ආදරෙන් කියන්නේ ඔසරිය අඳිනවනම් ටයර් එහෙම බෑ ඔසරිය නම් ඔසරිය හැට්ටේ පිට තියෙන්න ඕන හයිට පන්සල් එනවා නම් වන් පසඟ පිටුවා හාන්ට වඳින්න පුළුවන් එන්න ඕන දන දෙක බිම තියලා ඊළඟදී අම්මා කෙනෙක් ආවා බුදු පොඩි හාඳුරෝ බුදු හාඳුරෝ කොයි පැත්තටද යන්නේ මොකෝ මොනේ ඊටාරල පස් පැත්තම වෙලාරන්න කියලා ඒ බුදුහාට මේ නාටක තියන්නේ අර පැතර වල තියන්නේ බුදුන් උගු පේන්නේ නැහැ නේ අය බුදුන් සන්තෝෂයෙන් ඉඳී ගෙදර නෝන ගාන ක්ලීම් එක බොඩි ලෝෂන් එක 1700 වනායි විලිමේ 95යි ගෙදර ඉන්නේ විලිමේ විසක් කාලේට බලන්න ඕන කොඩි දාලා මකුන් දැල් කරලා එපා එහෙම බුදුහාඳුර පිළිම ඕනෙම නැහැ ගෙදරට හදවතේ බුදුහාඳුර තියාගන්න බොහොම ආදරෙන් කියන්නේ බොහොම ආදරේ බලන්නකො අපි පඩිපෙලේ අනේ ලස්සන්ට පස්ස පැත්ත තියලා බුදුහාන්ට හරවල ඔක්කොම හොන්දට ඉඳගෙන බනාම. ඔලේ ඕමින් දැන් නැගිටින්න එපායි දැන්. ඕමින් දැන් ආයි මොනා කරන්නද? හිටියේ. ආයි දැන්. එහෙම ඕ අපි අපේ අම්මලා එමෙ නම් අම්මෝ පන්සලේ බෝධිමලුවත් ඕමින්ද ගන්න දෙන්න. ඕමින්ද ගත්තාම ඊළඟ ආත්මේ පස්ස පැත්ත නැතුව ගලා ඔබ දෙනවා. ඩිග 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 එන්න බොහොම ආදරෙන් කියන්නේ ආ දැන් කික්කිනා වයින් පස්ස පැත්ත නැති වෙයි කියලා ඊළඟ හැංගිති මොනා කරන්නද ඔව් සාසනේ බුදුහාන්ට ආදරේ කරන් ලස්සන්ට ඉන්න බුදුහාමුදුරෝ මම නම් අපේ අර දැක්ක මගේ විහාරේ මට ඊතිහා ලෝකයක් නැහැ බුදුහාමුදුරෝ මං ගමන ගියත් වැඳලා යන්නේ ආවත් වැඳලා ඉන්නේ මගේ ලෝකෙ බුදුහාමුදුරු ඉන්නේ මට එච්චරයි මට ඊතිහා දෙයක් නැහැ අර මාල්ලි බුලස්සිංහල කියනවා හන්දි ගාය නැගිටිනවා කියලා නේ බුදුමිනු දැක්කහම හදවතේට කිසිම භක්තියක් අන්න ඒ වගේ තමයි බොරු එපා ධම්මං සරණං ගච්ඡාමි ධම්ම සරණ යාම මේ පාසකමලගෙන් පොඩි ඉල්ලීමක් කරන් තියෙන අතලන් අම්මේ මේ බොරණං කියන්න එපා පොඩි එකාට කියනවා මේ පොඩි එකා මං දැන් සෝවාන් ගලයි පොඩි එකා ඌ බලනකොට මෙයා මොන සෝවාන් ඉන්නේ මේ නන්දම්මල ඉලිවලිය අත්තම් අත්තම් සෝවාන් ගලා බොරු එපා මේ ගමේ තමුන්ගේ පුතාට තමුන්ගේ පුතාට පුතේ කියන වගේම ගමේ අනික්කෙවුන්ටත් පුතේ කියන්න බැයි නම් ඒ අම්ම සිල්ලරන් වැඩක් නැහැ. ගෙවල් දෙකේ උන් මරාගත්තත් කමන්නේ අම්මේ තාත්තේ. වයසක සිල් ගන්න නැත්නම් ඒවට මැදිහත් වෙන්න යන්න එපා. බොහොම ආදරෙන් කියන්නේ. ධර්මානුකූල ජීවත් වෙන්න. බොහොම ආදරෙන්. හදවතේ දයාව, කරුණාව, මෛත්‍රිය වතුරවන්න. ඒ ඔබට ජීවිතේ ගෙන්දේ. अरे पड़ी हाँ इन चूटी रेटी अरे चूट चूट बितर गेड़ी वाले बनाट ये उपासक स्वर्ण मे पंचले शिस् अर पंचले उपासक हाथर इतना गण भावना कन्न कैमरा तमादा सीले बुर्व बुर्वेपे इन සිල් ගන්න ඕනේ නැහැ ගෙදර හරහරින් නැහැ මොකට සලකන්න ගෙදර මිනිස්සුයක් කන්න නැහැ පිරිමියට ගෙදර පොයි දවසේ අම්මා සිල් අරගෙන එහෙම වැඩ නැහැ මොකද්ද මේ සීලේ තේරුම ලේට බබා හම්බෙන්න ඉන්නවා අම්මා පන්සල් යනවා එපා යන්න මම පොයි සිල් ගන්නේ මැරණේ මෙහෙම බලන්නේ පොයි 12යි ආ 12ම හරි එපා තමුන්ගේ අවශ්‍යතාවයන් සම්පූර්ණ කරන ගම සතුට ගමුගේ ඒ ගමන යන්න සංගම් සරණං ගච්ඡාමි සමුන් සරණ යාම සිල් ගන්න උපාසකම ලතෝස්සන් හැමෝටම සිල් ගන්න බෑ
බොරණම් කියන්න බෑ හැමෝටම සිල් ගන්න බෑ හිටපු ගමන් අම්මෝ ඉන්දියන් ජෝජට් අරගෙන සුදු රැලි දාලා සිවුරු යාල් උදේ පාන්දර ගිහිල්ලා කොන්ද හරහා කරුම ගිහිල්ලා කොන්ද කැක්කෝ බොහොම ආදරෙන් සිල් ගන්න අතුස්සන්න බාන සිල් ගන්න නැත්තෝ බොරණ කියන්න ඔය මෙච්චර සිල් ගන්න මන්දරේ කීයක් ඉන්නවා 100ක් නෑනේ 50ක් 50යි බොහොම ආදරෙන් නැගිටවන්න ඕනේ නෑනේ හද තට්ටු කරලා අහන්න අර හාමුදුරන්ට කතා හදලා තියෙනවා කතා කතා ආයි දැන් පපුව නිකන් දැන් මීටරේ කැරගෙන ටටටටට ගා මං කිව්වනේ ඒවා දැන් මෙහෙමනේ කන්සල්ව කතා හදන්න මෙහෙමනේ සොපි අක්කමට හරි ආදරේ අක්කමට සලකනවා බබි අක්කයි සොපි අක්කයි තරහයි බබි අක්කා සොපි අක්කමට ජෝඩු කරනවා ඒ මොන කරන්නේ ආයි අනේ හර ගේ දැක්කම නිකන් නිවන් දකින්නවා नगर දැලි ගාගෙන ජරාව ගාගෙන පිටපම් පොඩි ගන්න අල්ලස්සන් සුදියට මිනිස් පිටියනේ ගාන්න දෙයක් ඇ ආ hina කොහොමද මාත්තුරන්ගේ අම්මෝ බබාලා සාසනෙට ආදරේ කන් අල්බැජ් ගන්නේ කීයේද ඔක ඉන්නවද අපි පරණ බැජාලා ඔකේ චිරු අරපුවා හිරළු ඊරලෝ කිව්වම ඉතින් යකා හීරලෝට හීරලෝ කියන්නේ නැතුව රජුරෝ කියන්නේ සිවුරු ඇරියා නම් ඌ ඊරලුවා බලමාළු කෑවා නම් කහපම් බලලෝ කිවල් මං අපි අහන්න ආසර දෙනවා සිවුරු වලින්ද අම්මා තාත්තා අසරණ වුණොත් එච්චරයි දැන් අපි ඉතින් ටිකක් යමක් කවක් දන්නවා සමායෙ දන්නින්ද මගේ තාත්තා මං බලාගත්තා අම්මා දැන් මගේ ගාව ඉන්නවා සලකනවා තා ඉන්නවා ඒ හැමෝටම මේව කරන්න බෑනේ හැබැයි ඉතින් මෙහෙමයි දායක මහත්තයගේ ලොකු දුව අරන් සිවුරු තියලා ගියා නම් ඉතින් මං හිතන්නේ ඒ සමාව දෙන්න ඕන කියලා. බොහොම ආදරෙයි. අස්සන්ට රසන් සරකන සාසනේ. උපාසක අම්මල උපාසක ඇත්ත බලන්න දානෙට හේවිසි ගාලා පාවට දාලා වැඩමන්න ගිය ඇතුළට. දානෙ අද පිගද යන්න සීල් එක නැගලා. එහෙම බා. අර අර පොඩි හාන්න දැන් 10 අවුරුද්දිනෝනේ අප්‍රේල් මාසේ. සිවුරා ඇපල් ගෙඩියා. ඌ කියනවල දෙන්න. බොහොම ආදරෙයි. දැන් ඉන්න කෙල්ල බලනවා මේ කොල්ලෙක් අල්ලා ගත්තාම පරිදීන් 10 12 10 20 10 30 10 කියන්නේ 30 10 එකක් දැන් අර රීටේල් ගන්නවා 5000 නේ පඩියෙන් 5000 කපනවා රීටේල් එකක් දෙනවා 5000 කපනවා විනාශ කළා බයිසිකල් ගත්තාම 10000ක් කැපෙනවා රිලෝඩ් දාන්න යනවා 2000ක් විතර මාසෙට ඩෙනිමක් ගන්නත් ඒ මාස වෙනකොට හැදයක් අත්ත ඕක ඕ දැන් නැතුව අඳින්න නේ ඔව් එතකොට 20ක් 25ක් ඉවරයි කෙල්ල බලනවා ඉතින් හාඳුනමක් අල්ලා ගත්තාම මේ එංකර් නෙට් මොල් සට්ටජන් වීව හාල් පොලිසි ඉන්ටේ කොළවල් වාසනා දම්පත කරකුණා වගේ තමයි හැබැයි ඉතින් කරන කලට පව් මිහිරිය මිනිසේ විඳින කලට දුක් දෙඩි ගිනිසේ මේ ටෙලිෆෝන් එකත් හරි වදයක් අප්පේ ඉතින් රෑ දොළහට කතා කරලා නෝ ගැල්ලමෙක් සාදු ඔයා දොයිද රෑ දොළහට කොල් කම් නැ ගස්සොල් නැ කළා දොයියන්නේ නැතුව ඔය දානවා ඉතින් ඇට හතර මායන් අපි නීරික ලොකු මහත්තයන් ආන්නකෝ නෝන් ළඟ හිටියා තාන්නකෝ ඉතින් ලස්සන පොල්ලා වගේ ඉන්නවනේ පෙනුමට ඔය ජිම් එහෙම කියලා පිළිවෙල ආන්න නෝනා මහා ආන්න හරි මාරුම් බෙරලා ඉන්න අද ලංකාවේ වැඩිම තියන්නේ කාමල්ලස කො මාදරින් කියන්නේ සාසනෙත් ඒකට අහු වෙලා තියෙන පන්සල් එහෙම එන්න එපා ජරා විදියට ඇඳගෙන මේ හොඳට අර්ධක නෝන අතකට වහගෙන ඉන්නේ දැන් ඉන්න ගෑනු මේ රවුන් ටී-ෂර්ට් කපන් එන ඇඳගෙන වඳින ගම බලන අපි බලයි යෝවා බලන්න වැඩේ ඔහ බලන හැටි බුදුහාඳුරෝ කියලා දුන්නා අපිට. ඔව්. දැවැයි ඇවිත් යන්නම් අවුරුදු වගේ ඌ අපිට කලින් ඌ බලනවා. සරුවෙන් අතකට වහගෙන පිළිවෙලට පන්සල් එන්න. බොහොම ආදරෙන් කියන්නේ. ඔසරිය අඳිනවනම් ටයර් එහෙම බෑ. ඔසරිය නම් ඔසරිය. හැට්ට පිට තියෙන්න ඕන හයිට පන්සල් එනවා නම්. වල් පසක පිටුවා හාන්න වඳින්න පුළුවන් එන්න ඕන දන දෙක බිම තියලා. ओ मादरे कोंडे कडागन हाइब्रो गागन अरवा गागन मेवा गा नहीं होने चाम पांसल है ओ मादरे मेरे लांग दिया आन्न मार्क किया होती है ना मैं दिक्कत इसे मार्क के अंदर ला
टी शर्ट सर दिखा जिम पड़ी शोट एक पिंपे देखला हरियादरी මේ ලස්සන තින්නේ මේ බුදුහාඳුරෙන් ඉඳා. මේ දන් වලඳලා මේ පින් කරගෙන මේ ඔක්කොම කන්නේ බුදුහාඳුරෙන් ඉඳා. හැබැයි මේ ශාසනයේ සියලු කටයුතු කරන්න මේ මහා සංඝරත්නය අවශ්‍යයි. ඒ ශාසනයට ආදරය කරන්න ඊයේ සෝවිධානට අත තියලා මම දැක ඉන්නේ ලොකු ලිපියක් තියෙනවා. එපා. සෝවිධානරෝ කියන්නේ මහා මැණිකා. මඩිය පඤ්ඤාසිහාන කියන්නේ මහා මැණිකා. දෞජ ඥානිසාර කියන්නේ මහා මැණිකා. මල්ලත් යස්ගිරි මේ මහා නගර මහා මැණික්. මේ මේවා සෙල්ලමට ගන්න එපා කවුරුත් බොහොම ආදරෙන් කියන්නේ බොහොම ආදරෙන් නැසන ජීවිතේ නැසන්ට හැදෙන්න බොහොම ආදරෙන් તો දැන් හයි ආදර නැද්ද දේශපාලනේට මන්නම් දේශේ පාලනය කරන හොදට මේ බනහන්නේ දේශේ පාලනය කරනවා වගේ දේශපාලනේ ඕනේ නැහැ VIP වාහන ඕනේ නැහැ ස්කොට් එකක් ඕනේ නැහැ පොඩි කාඩ්ල ඕනේ නැහැ පෙන්ෂන් ඕනේ නැහැ පඩි ඕනේ නැහැ මං ගණන් හදලා කියන්නම් පාර්ලිමේන්තු ගියත් හම්බෙන ගාන මට කාපෝමිට් එක හම්බෙනවා නේ කාපෝමිට් එක හම්බෙනවා 70000 පඩියක් හම්බෙනවා කාර්ය මණ්ඩලයක් හම්බෙනවා මට හැදියට මට දන්නේ නැහැ ඩ්‍රයිවර් කෙනෙක් තියෙනවා එපා මං මේ අවුරුදු ගානට 1 කෝටි 70 ලක්ෂයක් හම්බ කරලා තියෙනවා සල්ලි මේ හැබැයි දීපල මේ ඔක්කොම වැඩිහිටි මැදිස්ත්‍රිය ඇදි මට මට මනාව තියා ලංකාව පුරාම හැබැයි මම ඡන්දෙ ඉල්ලනවා බුදුහාඳුරෝ ඡන්දෙ ඉල්ලන්දාව මම කොටු වාසන සංගිධාය කරනවා බෑල වැඩ කරනවා පැවිදි අතරෙම මොකටද අපි දේශපාලනේ ඉගේ කාට කඩේ යන්නේ මේ ලංකාවේ හරියටම දේශපාලනක ජාතියක් මඩිය වඤ්ඤාසිය මහානායක හඳුරෝ ඕන කෙනෙක් එද මන් වහන්සේ කියන දේ පිළිගන්නවා ඒකයි දේශපාලනේ කියන්නේ ඕන්නේ නැ වෙනේවා අර සිරසින්න ආදන්නව චාන්චෝන් වගේ හැමදාම ඩාන්සින් දාලා කතා කරන්න මට දෙන්නන පොල්ලක් අරගෙන ගලාගෙන ඔව් ඇයි මේ ඇයි මේ සිවුර හැලුවන් ලක් කරන්නේ දැන් මේ ඔක්කොම ඉඳන් ඉන්නවා UMP ත් නෙමෙයි ශ්‍රී ලංකාවත් නෙමෙයි JVP ත් නෙමෙයි කොමියුනිස්ට් නෙමෙයි අපි ස්වාධීන බුද්ධ පුත්‍රයෝ එතන ඉන්න බය නැතුව බොහොම ආදරෙන් කියන්නේ එනවනම් හාමුදුරුවමක් ගෙදරට ඡන්දිල්ලන්න අහන්න කොතනද බුදුහාඳුරෝ දේශපාලනේ කාණ්ඩ අවසර දීලා තියෙන්නේ කියලා බොහොම ආදරෙන් මං අද කියන්නම් මගේ ජීවිතයේ දේශපාලනේ මට වෙච්ච ලැජ්ජම කතාව නියෝජ්‍ය පොලිස්පති දයා සමරවීර මැතිතුමාගේ ගෙදර මලගේ අම්මගේ මම යනවා රෑ එකට විතර දැන් ඒ ගෙදර ඉන්න සුදුරේදී උස්සන් එනවා මට දාන්න පිටිපස්සෙන් ගැඹුරු හඬකින් කියනවා මේ දාන්න එපා රෙදී මොකද මොකද කරේ දාන්න එපා කියන අපිට අලුත් එකෙක් ඇවිල්ලා ඒ අරේ අරන් ගිහිල්ලා නෙලා ගන්න ඕන පාර්ලිමේන්තුවේ දාල් දෙන්නේ නැහැ සම්ප්‍රදායක් නැහැනේ බෑග් එකේ අරන් යන්න එපා අම්මේ මම නම් එපා මම නම් බොහොම ආදරෙන් කියන්නේ මේ දේශපාලනේ මේ සිවුරට එපා